Hello everyone, welcome to our channel. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා ස්ටඩි පර්මිට් එකක් අරගෙන කැනඩාවට ඉගෙන ගන්න යන බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයාලා ස්ටඩි පර්මිට් එක ඇප්ලයි කරන්න කලින් සලකලා බලන්න ඕනේ ෆැක්ටර්ස් මොනවාද කියන එක ගැන. स्टडी पर्मिट विजिट वीसा अप्लिकेशन वर्क पर्मिट पीआर अप्लिकेशन सबमिट ऑफिशियल वेबसाइट कनाडा गवर्नमेंट आईआरसीसी वेबसाइट आईआरसीसी की इमिग्रेशन रिफ्यूजीज एंड सिटीजनशिप कनाडा के वेबसाइट के लिंक मैं पल डिस्क्रिप्शन बॉक्स के दालती है लागन पुलवा पलवीन फैक्टर तमाइ टाइप ऑफ द कोर्स डिप्लोमा करना बैचलर्स डिग्री करना मास्टर का पोस्ट ग्रेजुएट सर्टिफिकेट करना कैनडा आवट पुलवा इतने तीन प्रधानमंत्री कारण तमाइ ओया तोरगन कोर्स क्वालिफिकेशन मैच्योर उदाहरण की तीन एलेवल्स इतना पुलवान डिप्लोमा खरी बैचलर्स डिग्री का खरी करना डिग्री होल्डर के निकना ओयाट पुलवांग मास्टर का खरी पोस्ट ग्रेजुएट सर्टिफिकेट का खरी सिलेक्ट कर ओया सिलेक्ट करगन्न कोर्स एक ओयागे क्वालिफिकेशन वाले मैच वेनी नेत्ता ओयागे एप्लीकेशन एक प्रोसेस वेनकोट एक वाड प्रश्न वेन्न पुलुवा मोक्कद वीसा ऑफिसर हितन्न पुलुवा ऐ मेया तमंगे क्वालिफिकेशन वाले मैच वेन कोर्स एक तोरगन्ने नेत्ते कियला उदाहरणयक् विदिहट ओया दैनटमा डिग्री होल्डर केनेक सह ओया तोरगत्ते डिप्लोमा एकक नम इतन ओयागे क्वालिफिकेशन सह ओया तोरगत्ते कोर्स एक अतर मिसमैच एकक तियेनवा एवागेम मिथन तीन तवत्त कारण तमाइ ओया तोरगन कोर्स ओयागे फील्ड हरी ओयाट दिन क्वालिफिकेशन एक हरी मैच्योनी एक अनिवार्य कारण नम ओयागे फील्ड के हरी ओया दिन क्वालिफिकेशन के हरी अमतर कोर्स सिलेक्ट कर ओयाट हुंद स्ट्रांग जस्टिफिकेशन का ओयागे अप्लिकेशन का तिक इदिरिपत्करन वेनवा ओया करा कमी कोर्स तोरगण तम ट्यूशन फी एक ओया करा डिप्लोमा कखारी पोस्ट ग्राजुएट सर्टिफिकेट कखारीना एक कोर्स फी एक सापेक्ष अडू मास्टर कहारी डिग्री कहारी पोस्ट फी एक वा ओया ट्यूशन फी एक हरिंदर गोना ओयाट ओया तोरगण कॉलेज के वेबसाइट के चलो एक दिनगा बुड़वा ओया कनडा वे इगन गाने ओयागे अध्यापन कटीत इवर वर्क पर्मिट बलपुरना ओया ओयागे कोर्स सिलेक्ट करना वस्तावेदी एगन सलकिली मत ओनी मुखद ओया एक ड्यूरेशन तीन कोर्स सिलेक्ट करो ओयाट लबेन्नी वन इयर वर्क पर्मिट ओयावृद्ध देखो ईट वडा वेड प्रमाण कोर्स तोरगत ओयाट आवृदू तुनक पोस्ट ग्राजुएट वर्क पर्मिट लगन पुलवा इवगे तमाइ ओया तोरगन कोर्स फुल टाइम कोर्स पेनोनी ओया पार्ट टाइम इगेन वर्क पर्मिट बलापुरना एक आट करगन लवेन नह मुखद वर्क पर्मिट एलिजिबल ओया फुल टाइम स्टडी कलो तितरा सेकंड फैक्ट तमाइ ओया तोरगन कॉलेज हो यूनिवर्सिटी एक ओयाकर डिप्लोमा का खरी पोस्ट ग्राजुएट सर्टिफिकेट का खरीना ओयाट कॉलेज का सिलेक्ट करगान बोलवा ओयाकरा मास्टर्स का खरी बैचलर्स डिग्री का खरीना वाट यूनिवर्सिटी का तम तोरगान वेन्नी डिप्लोमा पोस्ट ग्राजुएट सर्टिफिकेट वाट यूनिवर्सिटी वाले फॉलो करान बोलवा है बै यूनिवर्सिटी वाले कोर्स फी एक कॉलेज का कोर्स फी एक सापेक्ष टीका पेडी मेतन तीन तवत्त करणाई ओया तोरगन यूनिवर्सिटी हरी कॉलेज हरी डिसिग्नेटेड लर्निंग इंस्टिट्यूट आईआरसीसी वेबसाइट के डिसिग्नेटेड इंस्टिट्यूशन लिस्ट के लिस्ट तीन ओया तोरगन कॉलेज हरी यूनिवर्सिटी हरी ये लिस्ट के नेता ओयाट स्टडी पर्मिट अप्लिकेशन का दिरीपत करला स्टडी पर्मिट गन बेह
මොකද ඔයාගේ acceptance letter එක අනිවාර්යයෙන්ම මේ list එකේ තියෙන college එකක් හා university එකකින් හරි ඉදිරිපත් කරපු එකක් වෙන්න ඕනේ. IRCC website එක හරහා designated learning institutions list එක ගැන තවදුරටත් පැහැදිලි කරන්න ඕනේ කියලා මම හිතුවා. මේ website එකට අදාළ link එක පල්ලෙහා තියෙන description box එකේ තියෙනවා. ඔයාලට එතනින් මේ link එක ලබා ගන්න පුළුවන්. මේ website එකේ පල්ලෙහාට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් list of designated learning institutions. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයා එන්න බලාපොරොත්තු වෙන ප්‍රොවින්ස් එක සිලෙක්ට් කරගන්න එක. උදාහරණයක් විදිහට මම ඔන්ටාරියو ප්‍රොවින්ස් එක සිලෙක්ට් කරගත්තොත් මට බලා ගන්න පුළුවන් ඔන්ටාරියو ප්‍රොවින්ස් එකේ කැනේඩියන් ගවර්න්මන්ට් එකකින් රෙකමන්ඩ් කරලා තියෙන ලර්නින් ඉන්ස්ටිටියුෂන්ස් මොනවද කියලා. පළවෙනි කොලම් එකේ තියෙන්නේ name of the institution. ඒ කියන්නේ කොලේජ් එකේ හෝ යුනිවර්සිටි එකේ නම. ඊළඟට designated learning institution number. මේ number එක ඔයාට වැදගත් වෙනවා මොකද ඔයා study permit application එක fill කරනකොට ඔයාට මේ number එක ඒ application එකට include කරන්න වෙනවා. ඊළඟට ඒ learning institution එක කොහෙද පිහිටලා තියෙන්නේ කියලා තමයි මේ කොලම් එකේ තියෙන්නේ. ඊට පස්සේ කැම්පසස් කියන කොලම් එකේ තියෙන්නේ ඒ අදාළ ලර්නින් ඉන්ස්ටිටියුෂන් එකට අදාළව තියෙන කැම්පස් මොනවාද කියන එක. ඊළඟට මේ අවසාන කොලම් එක ඉතාමත් වැදගත්. ඒකෙන් අපිට දැනගන්න පුළුවන් මේ ලර්නින් ඉන්ස්ටිටියුෂන් එකේ ඉගෙන ගත්තාම ඔයාට පෝස්ට් ග්‍රැජුවට් වර්ක් පර්මිට් එකක් ලබා ගන්න පුළුවන්ද වැරද කියන එක. ඔයා දැනටමත් කොලේජ් එකක් හරි යුනිවර්සිටි එකක් හරි තෝරගෙන තියනවා නම් ඔයා ඉස්සෙල්ලම කරන්න ඕනේ මේ ලිස්ට් එකේ ඒ ඔයා තෝරගත්ත කොලේජ් එක හරි යුනිවර්සිටි එක හරි තියනවාද කියලා බලන එක. ඒ වගේම වැදගත් අනිත් කාරණාව තමයි ඒ කොලේජ් එක හරි යුනිවර්සිටි එක හරි පෝස්ට් ග්‍රැජුවට් වර්ක් පර්මිට් එකකට එලිජිබල් වෙන ප්‍රෝග්‍රෑම්ස් ඔෆර් කරනවාද කියලා බලන එක. මේ කාරණාව ඔයා කොලේජ් එකක් හරි යුනිවර්සිටි එකක් හරි සිලෙක්ට් කරගන්නකොට ඉතාමත් වැදගත් වෙන කාරණාවක් වෙනවා. තුන්වෙනි ෆැක්ට් එක තමයි IELTS. ඔයා කැනඩාවට ඉගෙන ගන්න යන බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඇකඩමික් මොඩියුල් එක තමයි කරන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයා 6.5 average score එකක් ගන්න ඕනේ. හැබැයි each skill එකට 6 point වලට වඩා අඩු වෙන්න බෑ. ඔයාට ඕන IELTS score එක හරියටම බලා ගන්න පුළුවන් ඔයා ඔයා තෝරගන්න college එකේ website එකට ගිහිල්ලා ඒ course එකේ අදාළ requirement list එක බලුවොත්. ඉතින් ඔයාගේ දැනට තියෙන English knowledge එක අනුව ඔයා plan එකක් හදා ගන්න ඕනේ ඔයා කොහොමද ඔයාට අවශ්‍ය කරන IELTS score එක achieve කරගන්නේ කියලා. හතරවෙනි fact එක තමයි fund requirements. ඔයා කැනඩාවට ස්ටඩි කරන්න යන ප්ලෑන් කරද්දී ඔයාට මතුවෙන වැදගත්ම කාරණාවක් තමයි ඔයා කොච්චර ෆන්ඩ්ස් පෙන්වන්න ඕනද කියන එක. IRCC වෙබ්සයිට් එකේ මෙන්ෂන් කරලා දෙන විදිහට ඔයා ඔයාගේ ටියුෂන් ෆී එකට අමතරව අවුරුද්දකට කැනේඩියන් ඩොලර් 10,000ක් පෙන්වන්න ඕනේ. ඊට අමතරව ඔයා එක්ක තව ඔයාගේ ෆැමිලි මෙම්බර් කෙනෙක් එනවා නම් එයාට අවුරුද්දකට කැනේඩියන් ඩොලර් 4000ක් පෙන්වන්න ඕනේ. ඒ වගේම තමයි ඊට අමතරව වැඩි වෙන සෑම ෆැමිලි මෙම්බර් කෙනෙකුටම කැනේඩියන් ඩොලර් 3000ක මුදල් ප්‍රමාණයක් අවුරුද්දකට පෙන්වන්න ඕනේ. ඒ වගේම තමයි මේ ෆන්ඩ්ස් ඔයාගේ බැංක් account එකේ තියෙනවා කියලා ඔයා පෙන්වන්න ඕනේ. IRCC website එකේ තියෙන විදිහට ඔයා ඔයාගේ පහුගිය මාස 4ක බැංක් ස්ටේට්මන්ට් ඉදිරිපත් කරන්න ඕනේ ඔයාගේ study permit application එකත් එක්ක. ෆන්ඩ් රික්වයර්මන්ට් සම්බන්ධව IRCC website එකේ කොහොමද විස්තර කරලා තියෙන්නේ කියලා ඔයාලට පල්හා තියෙන description box එකේ තියෙන link එක click කරොත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැනඩාවට ඉගෙන ගන්න යන බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයාලගේ ඒ decision එකට support කරන්න මම ඉදිරිපත් කරපු කරුණු වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔයාලට මොන හරි දෙයක් තේරුනේ නැත්නම් හරි තව වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහායින් comment එකක් දාන්න. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell button එක click කරන්න අමතක කරන්න එපා. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු.